ආයුබෝවන් අද අපි කතා කරන්න යන්නේ අධ්‍යාපනයේදී ගුරුවරුන්ටත් ශිෂ්‍යයන්ටත් එකසේ පැහැදිලි මාවතක් පෙන්වන හරිම බලවත් මෙවලමක් කියන. ඒ තමයි රූබ්‍රික්. අපි බලමු මේකෙන් ඇත්තටම අපේ ඉගෙනීම් ක්‍රියාවලියට මොන වගේ වෙනසක්ද වෙන්නේ කියලා. හිතන්නකෝ විභාග කොල්ලේ හරි බාර දීපු පැවරුම හරි ආපහු අතට ලැබෙනවා. උඩින් ලොකුවට ගහලා තේනවා 75යි. හරි. ඒත් ඇයි 75ක් ලැබුණේ? මොනවද අඩුපාඩු? ඊළඟ පාර කොහොමද මීට වඩා හොඳට කරන්නේ? මේ ප්‍රශ්නවලට උත්තර නැති වුණාම දැනෙන අපැහැදිලි බව. අන්න ඒක තමයි රූබ්‍රික් කියන ක්‍රමවේදය මගින් නැති කරලා දාන්නේ. ඔව් ප්‍රශ්නේ තියෙන්නේ උතනමයි. නිකම්ම ඉලක්කමක් විතරක් දුන්නම ඒක හරිම අපැහැදිලි නේද? ගුරුවරයා හිතේ තියාගෙන ඉන්න ප්‍රමිතිය මොකක්ද කියලා ශිෂ්‍යයා දන්නේ නැහැ. ඒ වගේම ශිෂ්‍යයාට තමන්ගේ දුර්වලතා හරියටම මොනවද කියලා තේරුම් ගන්නත් බැරි වෙනවා. ඉතින් මේක තමයි කතාවේ හරය. පරණ ක්‍රමයට ලකුණු දුන්නම ප්‍රතිඵලයක් ලැබෙනවා තමයි. හැබැයි අනාගතයේ සාර්ථක වෙන්න පාරක් නම් පේන්නේ නැහැ. ඒක හරියට යන්න ඕනේ තැන කියලා සිතියමක් නොදී අතරමං කරනවා වගේ වැඩක්. හොඳයි. මෙන්න මේ ප්‍රශ්න ඔක්කොමටම තියෙන විසඳුම තමයි රූබ්‍රික් කියන්නේ. මේකෙන් බලාපොරොත්තු වෙන්නේ මොනවද කියන එක හරිම පැහැදිලිව පෙන්වන මඟ පෙන්වීමක්. මුළු ලකුණු දීම ක්‍රියාවලියම විනිවිදභාවයකට ලක් වෙනවා. හරි. එහෙනම් අපි හරියටම බලමු මොකද්ද මේ රූබ්‍රික් එකක් කියන්නේ කියලා. සරලවම කිව්වොත් මේක ලිඛිත මාර්ගෝපදේශයක්. ඒකේ පැහැදිලිවම තියෙනවා මොන කාරණා දිහා බලලාද ලකුණු දෙන්නේ. ඒ වගේම එක එක ලකුණු මට්ටමට එන්න නම් මොන වගේ දක්ෂතාවයක් පෙන්වන්න ඕනද කියලා. ඒ කියන්නේ හොඳ වැඩක් කිව්වම ඒකේ තේරුම ගුරුවරයාටයි ශිෂ්‍යයාටයි දෙන්නටම එකයි. හොඳයි ඉතින් සාර්ථක රූබ්‍රික් එකක් හැදෙන්න ප්‍රධාන කොටස් 4ක් එකතු වෙන්න ඕන. අපි දැන් බලමු මොනවද කියලා. හරි පළවෙනියටම තියෙන කාර්ය විස්තරය. ඒ කියන්නේ මොකද්ද කරන්න ඕලි කියන එකේ සාරාංශයක්. ඊළඟට නිර්ණායකය. ඒ කියන්නේ අපි ලකුණු දෙද්දි බලන ප්‍රධාන දේවල් මොනවද කියන එක. ඊට පස්සේ තියෙනවා සාධන මට්ටම්. ඒකෙන් තමයි කොච්චර හොඳට කරලද කියලා මනින්නේ. විශිෂ්ටද සාර්ථකද වගේ. ඒත් මම හිතන විදිහට වැදගත්ම දේ තමයි හතරවෙනි එක. විස්තරාත්මක විග්‍රහයන්. මේකෙන් තමයි එක එක මට්ටමක් කියන්නේ හරියටම මොකද්ද කියලා විස්තර කරන්නේ. සාමාන්‍යයෙන් රූබ්‍රික් වර්ග දෙකක් ගැන කතා කරනවා. එකක් තමයි විශ්ලේෂණාත්මක රූබ්‍රික්. මේකෙදි එක එක නිර්ණායකයට වෙන වෙනම ලකුණු දෙනවා. එතකොට ශිෂ්‍යයාට පැහැදිලිවම පේනවා Taman දක්ෂ කොහෙද දුර්වල කොහෙද කියලා. අනික තමයි සාකල්‍ය රූබ්‍රික්. මේකෙන් දෙන්නේ මුළු වැඩේටම එක ලකුණක්. ඉතින් ඒක වේගවත් වුණාට ලැබෙන ප්‍රතිපෝෂණය නම් ටිකක් අඩුයි. හරි. දැන් අපි මේ න්‍යාය කතා කළා ඇති. අපි බලමු ප්‍රායෝගිකව මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඇත්තරම මේ විග්‍රහයේ වැදගත්ම කොටස වෙන්න පුළුවන් මේක. අපි බලමු 6 ශ්‍රේණියේ ගණිත පන්තියක ද්‍රව මිනුම් පාඩමට හදපු රූබ්‍රික් එක. හරි මේ වගුව දිහා ටිකක් බලන්න. මෙතන නිර්ණායක 4ක් තියෙනවා නේද? අපි උදාහරණයක් විදිහට ගමු ප්‍රායෝගිකව මැනීම කියන නිර්ණායකය. හිතන්න ශිෂ්‍යෙක් කිසිම ද්‍රවයක් අපතේ යවන්නේ නැතුව මිනුම් උපකරණයේ මට්ටම හරිම නිවැරදිව කියවනවා කියලා. අන්නේ ශිෂ්‍යයාට විශිෂ්ට කියන මට්ටම යටතේ ලකුණු 4ක් ලැබෙනවා. හැබැයි මිනුම් හරියට කිව්වත් දියර ටිකක් ඉහිරෙනවා නම් එයාට ලැබෙන්නේ සාර්ථක මට්ටමේ ලකුණු 3ක්. දැන් පැහැදිලි නේද? ලකුණ ලැබුණේයි කියලත් ඊළඟ මට්ටමට යන්න නම් මොකක්ද හදාගන්න ඕන කියලත් හරිම පැහැදිලිව පේනවා. ඕ මෙන්න මේක තමයි රූබ්‍රික් එකක තියෙන බලය. Tamanට ලැබුණු ලකුණ නිකම් ඊරට්ටමක් නෙවෙයි. ඒකට හේතුවක් තියෙනවා. ඒ හේතුව මොකක්ද කියලාත් ඊළඟ පාර තවත් හොඳ වෙන්න නම් මොනවද දියුණු කරගන්න ඕන කියලාත් පැහැදිලි පාරක්ම ලැබෙනවා. ඉතින් මේ ක්‍රමය ගුරුවරුන්ට විතරක් නෙමෙයි ශිෂ්‍යයන්ටත් එකමගේ වාසිදායකයි. ඇත්තටම මේක දෙපාර්ශ්වයටම ජයග්‍රහණයක්. අපි බලමු මේ ප්‍රතිලාභ මොනවද කියලා. හරි. මුලින්ම ගුරුවරුන්ට ලැබෙන වාසි. එකක් තමයි සාධාරණත්වය. හැම ශිෂ්‍යෙක්වම මනින්නේ එකම මිනුම් දණ්ඩකින් නිසා. කිසිම ගැටලුවක් නැහැ. දෙවැනි එක පැහැදිලි බව. දිග විස්තර ලියලියා ඉන්න ඕනේ නැහැ. රූබ්‍රික් එකේ ආදාළ තැන පෙන්නුවම ඇති. ඒ වගේම ලකුණු දෙන එකත් ගොඩක් කාර්යක්ෂම වෙනවා වේගවත් වෙනවා. අනුකූලතාවයත් තවත් පාසියක්. පරීක්ෂකවරු කීප දෙනෙක් හිටියත් ලකුණු දීමේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. දැන් අපි බලමු ශිෂ්‍යයන්ට ලැබෙන වාසි මොනවද කියලා. මං හිතන්නේ වැදගත්ම දේ තමයි වැඩේ පටන් ගන්නත් කලින්ම තමන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියලා පැහැදිලිවම දැනගන්න ලැබෙන එක. එතකොට තියෙනවා ස්වයං ඇගීම. ඒ කියන්නේ තමන්ගේ වැඩේ බාර දෙන්න කලින් රූබ්‍රික් එක බලලා අඩුපාඩු හදාගන්න පුළුවන්. මේ හැමදේම නිසා ශිෂ්‍යයාට තමන්ගේ ඉගෙනීම ගැන වගකීමක් අයිතියක් ඇති වෙනවා. ඒකේ තමයි වැදගත්ම. අවසාන වශයෙන් මේ කාරණය හොඳක මතක තියාගන්න. රූබ්‍රික් එකක් කියන්නේ නිකම්ම ලකුණු දෙන කොළ කෑල්ලක් නෙවෙයි. ඒක ඉගැන්වීම සහ ඉගෙනීම කියන ක්‍රියාවලි දෙක අතරේ තියෙන පරතරය නැති කරලා ඒ දෙක සම්බන්ධ කරන හරිම ශක්තිමත් පාලමක්.
ඒ පාලම උඩින් යන ශිෂ්‍යයා ලකුණු පස්සේ දුවන කෙනෙක් වෙනව වෙනුවට තමන්ගේ දක්ෂතා ක්‍රමානුකූලව වර්ධනය කරගන්නා කෙනෙක් බවට පත් වෙනවා.